අයිබෝන් අත් අපි සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ ට්‍රික් මයින්ඩ් LK channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. මට මේ දවස් ටික පොඩ වීඩියෝස් කියන බැරි වුණා. පොඩි මගේ අර වැඩ කටයුතු ටිකක් එක්ක. දැන් මම ඔයගලන්ට දිගට ආයි වීඩියෝ සීරීස් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටි කට්ටියයි අලුත් කට්ටියයි සියල්ලම අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. අපි දාන වීඩියෝ දැම්මේ ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි වෙනද වගේම මොකද්ද අපි මුලින්ම කතා කරන්නේ? වැඩිලා කතා කරන්නේ පොඩි දෙයයි මොකද්ද? අපේ channel එකට මුලින්ම ආපු කෙනෙක් නම් එයා මුලින්ම එයාට සාමාන්‍ය ලොකු දේවල් තේරෙන්නේ නැහැ. කියන්නේ ඔන්ලයින් ෆීල්ඩ් අලුතෙන් බැස්ස කෙනෙක් නම් පොඩි මයික්‍රෝ ජොබ් මිනි ජොබ් මේ වගේ සයිට් තියෙනවා. මේ ඇවිල්ලා ඔයගොල්ලෝ කරලා බලන්න. හරිද? ස්පෝට් කික් තියෙනවා. රැපිඩ් වර්කර්ස් තියෙනවා, මයික්‍රෝ වර්කර්ස් තියෙනවා මේ වගේ ඒවා. ඒ වගේ ඒවා කරලා බලන්න. ඊට පස්සේ ඒකේ වැඩිව කතා කරන්නේ නැහැ මම. හැමදාම කියන දේනේ. ඊට පස්සේ දැන් ඕගොල්ලෝ මේවා කළා ඕගොල්ලන්ට මේ ෆීල්ඩ් එකේ තියෙන ප්‍රශ්න තියෙනවනේ. ඕගොල්ලෝ මොනවා කරා මොන ෆීල්ඩ් එක අලුතෙන් බැස්සත් අපේ එක ඩවුට් එකක් තියෙනවා. ඒ ප්‍රශ්න තියෙනවා. ඒවා निराකරණය කරගන්න විදිහක් අපිට තියෙන්න ඕනේ. හරිද? අන්න ඒකින්ද ඔයගොල්ලන්ට තියෙනවා ඔන්ලයින් ෆීල්ඩ් එකෙන් සුපිරිම ගේමක් ගහමුද කියලා 2023. මෙන්න මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේ යට තියෙනවා අපේ මේ ඉන්න පෙන්න. හරිද? ඔයාට අපේ channel එකේ මේ වීඩියෝ එකට ඇවිල්ලා ඉතින් පොත් වීඩියෝ එක මේ තියෙන පොඩ්ඩක් සිග්නල් මදි. ඉතින් ඔන්ලයින් ෆීල්ඩ් එකේ සුපිරිම ගේමක් ගහමුද? මෙන්න මේ වීඩියෝ එක බලලා ඔයාට ඒ වීඩියෝ එකයි අනික් වීඩියෝ වලත් යට ඔයාට තියෙනවා අපේ Telegram group එකේ link එක. මෙන්න මේ Telegram group එකට join වෙලා ඔයාට ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ ඔයාට තියෙන ඕනිම දෙයක් කතා කරන්න පුළුවන්. ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ වෙන මොකුත් බෑ. ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ ඔයාට තියෙන ඕනිම ප්‍රශ්නයක් මේ group එකේ හරහා කතා කරන්න පුළුවන්. මේ තියෙන example එකක් වශයෙන් අපේ group එකේ මේ ඔයාලා මේකට ඇවිල්ලා ඔන්ලයින් ෆීල්ඩ් එකේ අවශ්‍ය ඕනි දෙයක් කතා කරන්න පුළුවන්. කතා කරලා ඔයාගේ ඩවුට් විසඳගෙන ඔයාට එතනින් ඉස්සරහට ගේම් එකක් ගන්න පුළුවන්. හරිද? ඒකින්ද අපේ channel එක බලන නොබලන සියලුම දෙනා මේ group එකට join වෙන්න. මේ group එකට join වෙලා අපි හරි match එකක් ගහලා ඉස්සරහට ගමනක් යන්න. මතක් කරන් තියෙන එච්චරයි. ඒක තමයි ඔයගොල්ලන්ට දීලා තියෙන හොඳම opportunity එක. ඇයි අපි ඔයගොල්ලෝ දන්නවා කමෙන්ට් එකක් දැම්මම අපිට reply කරන්න වෙලා නැහැ. ගොඩක් කට්ටියට වෙලා නැහැ. ඒකෙන් තමයි අපි ඔයාලට මේ වගේ group එකක් හදලා දීලා තින්නේ. 100% free මේ group එක. මට ඒක කියන්න බැරුණා මේ group එක 100% free. අනිත් join වෙලා හරි විදිහට වැඩක් කරගන්න පුළුවන්. අපි වැඩි කතා නැතුව අද site එකට යන්න. අද මොකද්ද අපි කතා කරන්න site එක. අද අපි කතා කරන්නේ පොඩි අර මිනි ජොබ් වගේ site එකක් තමයි. හැබැයි මේක ඊට වඩා පොඩ්ඩක් හොඳ site එක. මොකක්ද මේ site එක? මෙන්න මේක තමයි. යාලේ site එක. මොකද මේ superpay.me මෙන්න මේ site එක ගැන තමයි අද අපි කතා කරන්නේ. මේ site එක ගැන මුලින්ම අපි site එකට ඇවිල්ලා බලමු මේ වෙනවා. මේ site එකේ එක එක විස්තර තියෙනවා ඒගොල්ලන්ගේ. මේ money transfer money මේ දැන්ට paid කියලා තියෙන members ලා ගන්න. ඔය වගේ ගොඩක් ඒගොල්ලන්ගේ එක එක විස්තර තියෙනවා මේ site එකේ. YouTube වීඩියෝ එකකුත් තියෙනවා. ඔයාලට නම් මේවා බලලා මේවා කියවලා වැඩ කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේ වගේ site එකකට ආවම කොහොමද අපි අර පොඩි මයික්‍රෝ මිනි ජොබ් site වලට ආවම අපි නිකන් බලනවා Trustpilot එකෙන්. Trustpilot එකට ගිහිල්ලා බලමු අපි කොහොමද මේ site එකේ තියෙන review කියලා. ඔයාලට පුළුවන් මේව Trustpilot කියලා වුණා ඔයාලට search කරලා බලන්න පුළුවන්. වෙබ්සයිට් එකට ගිහලා නැත්නම් Google extension එක දාගෙන එහෙම පුළුවන් මේ Trustpilot එකේ හොඳ review තියෙන site එකක් මේ පේනව නේද 5 star review තියෙනවා මේගොල්ලන් කමෙන්ට් දාලා තියෙන එක එක කට්ටිය නේ super payment excellent place එයාගේ වාට දාලා තියෙනවා වාට කියන අයිඩියා එකක් ගන්න පුළුවන් අපි ලොකු දෙයක් නෙමෙයි මේකෙන් අපිට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේ site එක කොහොමද කියන්නේ හරිද අපි බලමු සාමාන්‍ය මේ site එක visit කරන ප්‍රමාණය මේවා ගැන visit කරන ප්‍රමාණය වැඩිව දාලා නැහැ visit කරන ප්‍රමාණයත් හොඳයි ඉතින් මේ USA එකම හොඳ traffic එකක් තියෙනවා මේ site එකට අපි බලමු දැන් මේ site එක කොහොමද වැඩ කරන්නේ කියලා. ටිකක් කතා කරානේ. දැන් මේ site එක වැඩ කරන විදිය බලන්න බෑ. හරිද? අපි බලමු මේක අපි කොහොමද දැන් වැඩ කරන්නේ කියලා. අපි මුලින්ම site එකට ඇවිල්ලා ඉතින් join today කියලා බටන් එක අන්න ඒක ක්ලික් කරන්න. හරිද? ඔයා මෙතනට ඇවිල්ලා මෙතෙන් join today කියලා. අනේ join today කියන එක ක්ලික් කරන්න. join today කියන එක ක්ලික් කරලා register වෙන්න ඕනේ. දැන් first name එක දාන්න. දැන් last name එක දාන්න. ඔයගොල්ලෝ දන්නවා මේ register කරන හැටි නම් මම නිකන් උඩින් පල්ලෙන් කියලා දෙන්න. හරිද? username. හැබැයි username එක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනි. ඔයා මෙතන username එක දානකොට නමයි ඉලක්කම් දෙක තුනක් එන්න ඕනි.
ඒ කියන්නේ සම්පූර්ණ chat හතරත් 25 තියෙන්න ඕනි. අනිවාර්යෙන් නමකෝ ඉලක්කම් ටිකකුයි එන්න ඕනි කියලා කියන්නේ. පාස්වර්ඩ් එක හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ කියන්නේ සිම්පල් කැපිටල් අකුරු සහිතව සිම්බල්ස් නම්බර්ස් ඒවා සහිතව හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ පාස්වර්ඩ් එකේ ආයේ පාස්වර්ඩ් එකම දෙන්න. ඊට පස්සේ ඊමේල් එකක් දෙන්න. ආයි ඒ ඊමේල් එකම දෙන්න. හැබැයි පුතේ මතකතුව වැඩ කරන ඊමේල් එකක් දෙන්න. මේ ඊමේල් එකට ඔයාලට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඔයාගේ කෝඩ් එකේ ඒ විදිහම දෙන්න ඕනි. ඒකින්ද හරි ඊමේල් එකක් දෙන්න. වැඩ කරන එක. හරිද? ඊට පස්සේ ඔයා ඊතර නෙක්ස්ට් දුන්නාම ඔයා මේ වගේ පේජ් එක කරනවා. මේක ඔයාලට කියන්නේ මොකද්ද? ඇඩ්‍රස් එක දාන්න. කියන්නේ ඔයාගේ ඇඩ්‍රස් ලයින් දාන්න 1 2 වෙන හරියටම අපමත් එක නෑ තත්ත්වය කමන්නේ. සිටි එක දාන්න. සිටි එක දාලා සිප් කෝඩ් එක. සිප් කෝඩ් එක අපි උදාහරණයක් වශයෙන් මම මාතර ඉන්නවා නම් මාතර සිප් කෝඩ් කියලා ගහන්න. ඒක සිප් කෝඩ් එක එනවා Google එකේ. ඒ විදිහට හදලා සිප් කෝඩ් එක ගන්න. මේ පේනවා මම උදාහරණයක් පෙන්නන්නම්. දැන් මම ගහුවා මේ එන මාතර සිප් කෝඩ්. මාතර සිප් කෝඩ් කියලා මේ අපිට මාතර සිප් කෝඩ් එක එනවා මේ. මාතර දිස්ත්‍රික් පෝස්ටල් කෝඩ්. අකුරස්සේ තියෙන තැන පෝස්ටල් කෝඩ් එක එනවා. අකුරස් ඉන්නවා අකුරස්සේ කියලා ගහන්න. ඒ අදාළ ස්ථානයේ පෝස්ටල් කෝඩ් එක අපිට එනවා. දැන් මෙතන බැලුවොත් මෙතන මාතර පෝස්ටල් කෝඩ් එක මෙතන 81.3. ඉස්සුවා ඒ පෝස්ටල් කෝඩ් එකට මෙතන ගහන්න ඕනේ අන්න ඒක. මොකද 81.3 කියලා. ඒ කියන්නේ මාතර කියලා ඔයා ගහන්න එපා. අට අදාළ තැන එක සිප් කෝඩ් එක ගන්න. ඊට පස්සේ කණ්ඩ ශ්‍රී ලංකන් දෙන්න. ශ්‍රී ලංකන් මේකේ තියෙනවා කොහොමද? අවුලක් නැහැ. කණ්ඩ ශ්‍රී ලංකන් දෙන්න. ස්ටේට් ප්‍රොවින්ස් එක. ඔයාගේ ප්‍රොවින්ස් එක බලලා ඒකක් දෙන්න. මට අදාළ ප්‍රොවින්ස් එක දෙන්න. ලංකාව එකක් දෙන්න. වෙන කොහොම පිට එක දෙන්න එපා. ඊට පස්සේ මෙතන නෙක්ස්ට් බටන් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ආව මේ පේජ් එකට එනවා. මේ පේජ් එක වල ටෙලිෆෝන් නම්බර් එක දෙන්න ඕනේ. ටෙලිෆෝන් නම්බර් එක ලංකාවේ තියෙනවා දන්නවනේ. දැන් 94 දීලා දීලා ඒ විදිහට දෙන වෙරිෆිකේෂන් නෙමෙයි ටෙලිෆෝන් නම්බර් එක. ඊපස්සේ PayPal ඇඩ්‍රස් එක කියලා වගේ PayPal ඇඩ්‍රස් එක හරි ස්කිල් එක හරි දෙන්න ඕනේ. ඒ කියන්නේ වගේ පේමන්ට් හරිද? වගේ විඩ්‍රෝ ගන්න ඕනි PayPal එක හරි ස්කිල් එක හරි. PayPal ස්කිල් හදන්න මම හිතනවා කට්ටිය දන්නවා කියලා. දන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාලා තියන්න. අපි වීඩියෝ එකකින් බලන්න. නැත්නම් YouTube එකේ තියෙනවා. PayPal හදන්න ස්කිල් හදන්න වීඩියෝ. ඒක බලලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනවා PayPal ඇඩ්‍රස් එක දාලා මෙතන ටික් එක දාලා මෙතන ටික් එක දාලා මෙතන ටික් එක දාලා ආයි මොඩ් රොබොට් කියන එක දීලා මෙන්න සබ්මිට් කියන එක ක්ලික් කරන්න ඕනේ. හරිද? අන්න ඒ විදිහට තමයි අපි account එක හදාගන්නේ. මම account හදන්නට පැහැදිලිව step by step ඔයගලන්ට කියලා දුන්නා. දැන් අපි යන් account එකට ගිහිල්ලා බලමු අපි යන් කොහොමද කියලා. මෙන්න මම නිකන් හදුව account එකක් තියෙනවා. මම ඒක ලොග් කරලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න ඒ account එක. දැන් ගියහම මෙතන වගේ profile එකට ගියාම ඔයාගේ profile විස්තර ටික බලා ගන්න පුළුවන්. දැන් page save මේ ටික ඔක්කොම දැන් තියෙනවා. මේ site එකට ගියාම ඔයාලට මේ වගේ interface එකක් එන්නේ. මම මුලින්ම ගිය ගමන් මම මොකද්ද කරන්න ඕනේ? අපි යන්න ඕනේ මෙතන page server කියන එකට. අපි page server කියන එක ක්ලික් කරනවා. page server කියන එක ක්ලික් කරාම හරිද? දැන් server ටිකක් කැමතියි. server මේ එක එක server ගොඩාක් තියෙනවා. මේ server ඕන එකක් ඔයාලට complete කරන්න පුළුවන්. හරිද? මේ වගේ server ඔයාලට complete කරන්න අපි නිකමට මේ server එකට ගිහිල්ලා බලමු. මේ server එකට ගිහිල්ලා බලනවා. හරිද? ඔන්න මේ server එකට යනවා. මේ server ක්ලික් කරා. මෙතන ඔයාලට මේ ටික පෙන්වන්න තියෙන්නේ. මේ වගේ දාන්න තියෙන වගේ gender එක. මේ ටික fill කරන් තියෙන වගේ gender එක. මම male ද female ද කියලා දානවා. birthday එක. birthday එක මෙතන වර්ෂය දානවා. ඒගොල්ලන්ට කරන්න පුළුවන් මේ ලේසි දේවල්. මම නිකන් දානවා 98යි. මැයි 6. ඒ මෙතන වගේ zip code එක. මේ වගේ zip code එක ඒකත් ඔයාලට එහෙම දාන්න පුළුවන්. ඉතින් මෙතන වගේ zip code එක දීලා ඔයාලට enter එකේ ක්ලික් කරන්න පුළුවන්. දැන් මේක ඔයාලට මම කියන්නේ බෑ. මේක ඔයාලට ඉංග්‍රීසි දැනුම කිසිම ඉංග්‍රීසි දැනුමක් නැතු වුණත් මේක කරන්න පුළුවන්. හරිද? දැන් ඔයාව බලයි. දැන් මම කිව්වනේ එහෙම. එහා බලයි. එහෙම කොට පස්සේ ඔයා බලයි. දැන් කොහොම ඉංග්‍රීසි නැවිලා මට තේරෙන්නේ නැහැ නේ. ඒකනේ මොකද්ද? ඔයාලට තියෙන සොලියුෂන් එක. ඔයාලට තියෙන සොලියුෂන් එක තමයි මේක කොපි කරා Google Translate වලට paste කරා. මම සිංහලෙන් කියනවා මොකද්ද ගන්න තියෙන්නේ මේ මාර්ගද ගෙව් සමීක්ෂණ ප්‍රතිකාරතුරු ලියවන්නේ මේ බලලා කිව්වලා මේ දින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ සමීක්ෂණ මෙතන ක්ලික් කරලා තමයි සමීක්ෂණයට යන්න තියෙන්නේ. ඉංග්‍රීසි ඕනේ මේ වගේව කරන්න. Google Translate තියෙනවනේ. එන්නේ ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නට අපිට කරගන්න පුළුවන්. ක්ලික් කරලා කියන එක දීලා බලනවා. බලමු දීලා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ sync කියන මෙන්න මේගොල්ලන්ගේ site එකේ register වෙන්න තමයි ඔයාලට මේක කියන්නේ. ඔයාගේ email address එක දීලා subject එකට මොකක් හරි එකක් දීලා description එක මොනවා හරි දීලා ඔයාගෙන විස්තර දෙන්න ඕනේ ඉතින්. pick reason
attachment මේ ඕනනම් කරලා submit කියන ක්ලික් කරන් තියෙන්නේ. මේක තමයි ඔයාලට තියෙන server එක. මේ server ක්ලික් කරාම මේ server එක කියන්නේ මේ server කරාම ඔයාලට මෙතන පෙන්නනවා. හරිද? ඒ කිව් විදියට ඔයාලට ඒ access කරන්න පුළුවන්. ඒ access කරා. ඔන්න තව නිකන් බලමු නිකන්. තව මේ වගේ ගොඩක් තියෙනවා. Windows 85 ගන්න කියනවා. සමහර ඒවා ලංකාවට support සමහර ඒවා ලංකාවට support නැහැ. ඒකෙන් දුවයිද බලලා කරන්න ඕනේ. දැන් මෙතන තියෙනවා තමයි ඉතින් මෙතන තියෙනවා කො මේ follow කරනලු ඒගොල්ලන්ගේ tweet account එක. ඒකට Windows 0.2ක් කියනවා. ඒ වගේ ටාක්ස් ඔයාලට කරන්න පුළුවන්. පොඩි දේවල්. පොඩි දේවල් නෙමෙයි. ලොකු ටාක්ස් තියෙනවා. මේ තියෙන හොඳම ඒගොල්ලන්ගේ most popular ටාක්ස් එක. මේකේ සමහර ඒවා ලංකාවට support සමහර ඒවා බෑ. ඉතින් ඒවම කරන්න යන්න එපා. තව එක ටාක්ස් තියෙනවා. ඒ වගේව කරන්න. අපි ඒක ටාක්ස් එකක් කරා. උදාහරණයක් වශයෙන් අපි ඒ කරපු ටාක්ස් එක අපිට පේවුට් එක වටෙන්න පුළුවන්. හරිද? ඒ වගේ ඔයා කැමති ටාක්ස් එක ඔයාට බලලා කරන්න පුළුවන්. මේක ඔයාගේ තේරීම. මට කියන්න බෑ මේ ටාක්ස් එක කරන්න මේක හොඳයි කියලා. ගොඩක් කට්ටිය අහනවා. එහෙම කියන්න බෑ. ඒක බලලා කරන්න ඕනි වෙලාවේ තියෙන හැටියට ඒ ටාක්ස් එක. මේ තව කරන්න ඉඩකඩ තියෙනවා. මේ ඕනනම් කරන්න පුළුවන් තව. මට ඕන එකක් තෝරලා බෙල්ල ගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මම අර ස්පෝර්ට් ගිග් කලින් ස්පෝර්ට් ගිග් කළා නම් අපිට සාමාන්‍යයෙන් කියන්න පුළුවන් මේ ටාක්ස් හොඳයි. ඒ කියන්නේ ඒවා ටාක්ස් නේ. ඒක හින්දා මේවයි ගෙවන ප්‍රමාණය වැඩි කියලා. දැන් මේක අපිට එහෙම කියන්න බෑ. මේ සර්වර්ස් වල කොහොම කම්ප්ලීට් කරන කියලාද එහෙම අපිට බලන්න නැතුව කියන්න බෑ. ඒක හින්දා ඕගොල්ලෝ පොඩ්ඩක් ඇවිල්ලා sorry. ඕගොල්ලෝ පොඩ්ඩක් ඇවිල්ලා අතදා බලලා තමයි මේක කරන්න ඕනේ. මට කියන්න බෑ මේකම කරන්න කියලා කියන්න බෑ. හරිද? ඊට පස්සේ ඔයාලට ඕන තව offer wall වලට ගිහිල්ලා මට මේ වගේ offers complete කරන්න පුළුවන්. මේ offers වලට ගෙවන ගන්න best paid හොඳට ගෙවනවා මේ offers වලට මේ. කියනවා එහෙම ඔයාලට ඒ වගේව කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ කොට පිළිගන්නේ නැහැ නේ. ඔයගොල්ලෝ හිතනවා මේකෙන් සල්ලි ගත්ත කට්ටිය ඉන්නවා. කොහොමද සල්ලි ගන්න? ගත්ත කට්ටිය ඉන්නවා. ඒ වගේ ප්‍රශ්න. අන්න ඒ ප්‍රශ්නට උත්තර මම දෙන්නම්. මෙන්න paid list කියන. මෙන්න paid list කියන එක ඕගොල්ලෝම ක්ලික් කරලා බලන්න වෙනවා. මේ මාසේ 2023 ජනවාරි 27 මේ ඊයේ PayPal එකට 1.54ක් ගත්ත කෙනෙක් මේ ඊයේ PayPal එකට 8.14ක් ගත්ත කෙනෙක් මේ ඔක්කොම ඊයේ pay out එක මේ ඊයේ පේනවාද කීයක් PayPal විතර කී දෙනෙක් කරන්ද කියලා. අන්න ඒක හින්දා දැන් අර විශ්වාසයෙන් නැතුව තිබුණ මෙච්චර සයිට් එක ගැන සල්ලි ගෙවයිද කියලා. ඔන්න දැන් ගෙවනවා. ඒකින්ද ඒක තේරුම් ගන්න සයිට් එකේ සල්ලි ෂුවර් කරනම ගෙවනවා මේ PayPal ට withdraw ගත්ත කට්ටිය මේ PayPal address මේ PayPal කියලා දාලා මේ ඒගොල්ලෝ ගත්ත withdraw ටික දාලා තියෙනවා. මේ ලොකු දවස් නෙමෙයි ඊයේ ගත්ත ටික මම පෙන්නන්නේ හොඳේ. අන්න ඒකින්ද බය නැතුව ඔයගොල්ලෝ වැඩ කරන්න. ඔයගොල්ලෝ මේකේ points නේ හම්බෙන්නේ. මේ points ටික ඔයගොල්ලෝ මේ withdraw කියන tab එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් convert point and cash කියන එකට ක්ලික් කරලා බලන්න. ඔයාලට මෙතන පෙන්නනවා ඩොලර්ස් එකක් කියන්නේ point 100ක්. ඔයාලට මෙතන කන්වර්ට් කරගන්න පුළුවන්. ඔයාගේ point ටික ගහලා ඩොලර්ස් කීයක් කන්වර්ට් කරන්න පුළුවන් කියලා මේ point 200ක් තිබ්බොත් ඩොලර්ස් දෙකක්. අන්න ඒ විදිහට තමයි ඔයාලට මෙතන හම්බෙන්නේ. දැන් ඔයගොල්ලෝ බලන්න මෙතන මේ කෑෂ් ඇවිල්ලා තියෙන මොකක්ද කියලා. මේ ඔයගොල්ලන්ටත් එනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ රෙජිස්ටර් බෝනස් එක වශයෙන් 0.20ක ඩොලර්ස් ප්‍රමාණයක් දෙනවා. හරිද? හරිද? දැන් ඔයාලට තේරෙන්න පැහැදිලිව තේරෙනවාද මම හිතන්නේ මං කියලා දුන්නේ දෙයක්. ඒ කියන්නේ මේ විදිහට වැඩේ කරන්න පුළුවන් නේ. ඊට ඔයාලට පුළුවන් ආයෙ ඕනනම් ඔයාලට බලන්න ඔයා කොහොමද withdraw ගන්න කියලා. ඔයාලට withdraw ගන්න පුළුවන් විදිහ කොහොමද? ඔයාලට withdraw ගන්න පුළුවන් PayPal හරහා ගන්න පුළුවන්. PayPal හරහා ඩොලර්ස් එකෙන් PayPal හරහා ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. තව instant PayPal. instant PayPal කියන්නේ withdraw එක දැම්මේ සැනින් ඔයාලට එනවා. ඒක ගන්න පුළුවන් ඩොලර්ස් එකේ ඉඳන් ඒක ඩොලර්ස් 50 වෙනකම් ගන්න පුළුවන්. ස්කිල් ගන්න පුළුවන්. හැබැයි ඩොලර්ස් 5න් ස්කිල් ගන්න පුළුවන්. හරිද? මේක නම් ඕනේ නැහැ. ඒක අපි දන්නේ නැහැ. දැන් නැතිව කතා කරන්න ඕනේ නැහැ. අපි ලංකාවට අදාළව ගන්න පුළුවන් ටික විතරක් ගමු. මම රෙකමන්ඩ් කරන මේකේ PayPal ස්කිල් පමණයි. කෙලින්ම කියන්න බෑ. PayPal ස්කිල් හොඳට විඩ්‍රෝ ගන්න පුළුවන්. මේ සයිට් එකේදී තමයි වැඩ කරන්නේ. ඔයාලා සයිට් එක ගැන පැහැදිලිව තේරුණා කියලා තේරුම් නැති දෙයක් තියෙනවා. තව පහලින් කමෙන්ට් එකක් දාන්න. තව ඉතින් මට සර්වර්ස් ගැන කියන්න බෑ මොන සර්වර්ස් එකේ කියලා. ඒක ඔයා පොඩ්ඩක් ගිහිල්ලා අපි ඔන්ලයින් එකෙන් earn කරනවා නම්
අපි self study කරන්නත් ඕනේ නේද? මං කියලා දුන්නේ දේව බලලා ඔයාලට මේක වැඩ කරන්න බෑ. හරිද? කියලා දුන්න දෙන් අයිඩියා එක අරන් ඔයා මේකේ පොඩක් හොයලා බලලා වැඩ කරන්නත් ඕනේ. දැන් ඔන්ලයින් එකෙන් earn කරනකොට කරන්න තියෙන්නේ. withdraw cash මම paid list එකක් පෙන්නවා. කට්ටි withdraw අරන් තියෙන විදිහ. මේක ඔයාලට මට කියන්න බැරුවා. මේක mobile phone එකේ වුණ superiorම කරන්න පුළුවන් වැඩක් තමයි මේක. PC එකක් laptop එකක් ඕනේ නැහැ මේක කරන්න. ඔයාගේ අතේ තියෙන mobile phone එකේ කොහේ හරි යන ගමන් වුණා ලස්සනට කරන්න පුළුවන් ගේම් එකක් තමයි මේක. ඒකින්ද බය නැතුව දෙන්න එක වැඩ පටන් ගන්න. හොඳට pay out කරනවා. ඒ ටික ඔක්කොම තියෙනවා. වෙනස තියෙන්නේ ෆර්ස්ට් කෙන මට කියන්න බෑ කොහොම සර්වර්ස් එයිද කියලා. ඒක ඔයා බලලා කරගන්න එක වගකීමක්. තමයි referral skin tab එක තියෙන්නේ. අන්නේ referral skin tab එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ referral link එක share කරන්න. ඉතින් මගේ referral link එක ඒ වගේ ඔයාගේ referral link එක ඔයාට share කරන්න පුළුවන්. 25ක් කමිෂන් එකක් එනවා. ඒ කියන්නේ ඔයාගේ referral link එකෙන් කවුරු ගිහිල්ලා වැඩ කරොත් එයාගෙන් 25ක් කමිෂන් එකක් ඔයාට නෑ. හැබැයි යාට පාඩු වෙන්නේ එයාගෙන් නෙමෙයි කම්පැනි තමයි ගෙවන්නේ. මේක ප්‍රශ්නයක් නෑ. ඔයාට මේ referral හරහා මේකෙන් income එකක් ගන්න පුළුවන්. ලස්සනට. හරිද? ඒ වගේම ඔයාට වැඩ කරලා ගන්නත් පුළුවන් referral හරහා ගන්නත් පුළුවන්. ওই දෙකෙන්ම ගන්නත් පුළුවන්. withdraw කරන කිසි ප්‍රශ්නයක් නෑ. පෙන්නවා PayPal හරහා Skrill හරහා withdraw කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ නවත්තමු. වැඩි කතාවක් නෑ. අද වීඩියෝ පැහැදිලිව කතා කරේ සුපර් පේමි වලින් වැඩ කරලා කොහොමද අපි ඇච්චක් ගන්න කියලා. මොබයිල් ෆෝන් එකේ ලස්සන නම් ගන්න පුළුවන්. අද මේගොල්ලෝ වැඩ පටන් ගන්න. මම අද වීඩියෝ එකෙන් සමුගන්න බැලුවේ ඊළඟ සෙත් මේක වටනා වීඩියෝ එක හම්බෙනතුරු ඕගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්. good luck.